තෙරුවන් සරණයි. සමන්තා චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස තථාගතප්පවේදිතේ ධම්ම විනයේ දේසියමානේ සුසුසති සෝතං ඕදති අඤ්ඤාය චිත්තං උපට්ඨපේති අත්ථං ගණ්ණාති අනත්ථං රිඤ්චති අනුලෝමිකාය ඛන්තියා සමන්නාගතෝ හෝති ශ්‍රද්ධාවන්ත කාරුණික පින්වතුනි, බෞද්ධ රූපවාහිනිය මගින් සිදු කරන සුතවාරිය ශ්‍රාවකෝ කියන ධර්මදේශනා මාලාවේ 4 වෙනි ධර්මදේශනාව තමයි අද දවසේදී සිද්ධ කරන්නට යෙදෙන්නේ. ඇමරිකාවේ පදිංචි දිනිති රත්නායක, යුසාන් ඩයස්, ප්‍රියන් තේවා කටුවන් දිනියගේ, චන්දිමා කුලතුංග යන අය විසින් තමයි මේ දේශනාව සඳහා, මේ දේශනා මාලාව සඳහා දායකත්වයේ අරගෙන කටයුතු කරන්නට යෙදෙන්නේ. පින්වතුනි, මේ ලෝකයේ බොහෝ සෙයින්ම බුදුරයන් වහන්සේගේ ධර්මය ඇහෙන සමාජයක් තියෙන්නේ මේ බෞද්ධ සමාජය තුළ. නමුත් කොපමණ ධර්මය ඇසුනත් ධර්ම අවබෝධය කරා යන්නට හැකියාවක් ලැබිලා නැහැ. ඒ වගේම ඒ ධර්මයට අනුප්‍රායෝග්‍ය ජීවිතයක් හුරු කරන්න හැකියාවක් නොලැබීමේ ප්‍රධාන කරුණ නිවැරදිව ධර්මය නොහැසීම කියන කාරණාව අපි මේ දේශනා මුළුල්ලේම ඉස්මතු කරගෙන පැමිණි. පින්වතුනි, අපි සෑම දෙනාම මේ සංසාරයේ ඉමක් කොනක් නොපෙනෙන ගමනක් ඇවිදගෙන ඉන්නවා. මේ සංසාරයේ ඉමක් කොනක් නොපෙනෙන ගමනක් ඇවිදින්නේ අවිද්‍යාවෙන් වැහිලා, තණ්හාවෙන් බැඳිලා. අවිද්‍යාවෙන් වැහිලා කියලා කියන්නේ ජීවිතයේ යථාර්ථය, ජීවිතයේ සත්‍ය හොයන්නේ නැතිකම, අඥානකම කියන කාරණාව මූලික වෙලා තියෙනවා. මේ අඥානකම මත මොකද වෙලා තියෙන්නේ? මම කියලා කෙනෙක්, සත්වයෙක් කියලා කෙනෙක් ඉන්න බව ඉදිලා තියෙනවා. මේ ඉන්න බව ඉදීප නිසා මොකද වෙන්නේ? පැවැත්මක් කියන ජීවිතයේ යම් වින්දනයක් ලබන බවක් එක්ක ජීවිතය ගත කරනවා. ඒ පැවැත්මත් එක්ක ජීවිතයේ වින්දනයක් ලබනකොට ඒ ගතිය එක්කම මොකද වෙන්නේ? නැවත නැවතත් මේ සසරටම යොමු වෙනවා. චිත්ත මස්ස විදහාවති, සිතින් අරගෙන යන්නේ. මේ සිත කියන කාරණාව තමයි සම්පූර්ණයෙන්ම යථාර්ථය නොදැකීම කියන කරුණ මත අපිව රවට්ටන්නේ. ඒක මාගන්ධී සූත්‍රයේත් පැහැදිලි වෙනවා, මේ සිතේ රැවැට්වීම කියන කාරණාව. එතකොට මේ සිත අපි විවිධ කරුණුවසේ රවට්ටනවා. මේ හැම එකක්ම සිදුවෙන්නේ කුමක් නිසාද? ඇත්ත නොසොයන නිසා. ඇත්ත නොසොයන නිසා, යථාර්ථය නොසොයන නිසා මම සහ හිත කියන මෙන්න මේ කාරණාව එක අපි මේ ජීවිතේ කෙලෙස් එක්ක ජීවත් වෙනවා. ඒ කෙලෙස් එක්ක ජීවත් වෙද්දී තව තවත් යොමු වෙන්නේ ඇත්ත නොසොයන ගතියට. බුදුරජාණන් වහන්සේ මේ සසර යන හේතුව පැහැදිලි කරන්නේ නිබ්බේධික සූත්‍රයේ ආශ්‍රව. එතකොට ආශ්‍රව තුලම තියෙනවා විඤ්ඤාසව කියලා එකක්. ඒ කියන්නේ ආශ්‍රව තුලම තියෙනවා යථාර්ථයේ නොසොයන ගතිය කියන එක. එතකොට අපට මමත්වය ප්‍රකට වෙලා ඒ එක්ක හිතෙහි ආස්වාදයක්, වින්දනයක් ලැබමින් ජීවිතේ ගත කරන තැනදී අපි තුර තව තවත් වර්ධනය වෙනවා යථාර්ථයේ නොසොයන ගතියම. යථාර්ථයේ නොසොයන ගතිය නිසා අපේ ජීවිතයේ කෙලෙස් වර්ධනය වෙනවා. ඒ කෙලෙසයන් එක්ක නැවත නැවතත් ඒ විපාක විඳිමින් අර අවිද්‍යාව නිසා මේ පැවැත්ම දිගින් දිගටම ගමන් කරනවා. ඉතින් මෙන්න මේ
කාරණාව සිදුවෙන්නේ එහෙනම් ඔබට තේරෙනවා ඇති කෙලෙස් කියන ප්‍රශ්නය. ඒතර කෙලෙස් කියන ප්‍රශ්නය එක්ක ඉන්නේ යථාර්ථයක් නොසොයන නිසා. යථාර්ථයක් හොයන තැනදී පින්වත්නි මේ ලෝකේ ඒ ජීවිත හරිම සුන්දරයි. යථාර්ථයක් නොසොයන තැනදී ඒ ජීවිත කෙලෙස් වලින් වැහිලා තියෙනවා. අපි යම් කිසි දවසක දැක්කනම් ජීවිතයේ ප්‍රශ්නයක් වෙන්නේ යථාර්ථයේ නොසොයන නිසා මේ කෙලෙස් එක්ක පවතින පැවැත්මක් කියලා. ඒ කෙලෙස් ඉක්මවන්නට, කෙලෙස් දුරු කරන්නට, කෙලෙස් එක්ක පවතින නැති වෙන විදිහට හිතන ක්‍රමයක් හුරු කරනවා. ජීවිතයේ යථාර්ථය හොයන ක්‍රමයක් හුරු කරනවා. අනේ ජීවිත යථාර්ථය හොයන ක්‍රමය හුරු කරගෙන යනකොට එයාගේ ජීවිතේ සත්‍යවාදී ජීවිතයක් බවට පත් වෙනවා. මෙන්න මේ සත්‍යවාදී ජීවිතයක් බවට යම් කිසි කෙනෙකුගේ ජීවිතේ පත් වුනොත් බුදුරන් වහන්සේ පෙන්වලා දෙනවා අන්නේ අයට ඉතාම ඉක්මනින් ධර්ම අවබෝධ කරගන්න පුළුවන්. ඒ යථාර්ථයක් හොයන ජීවිතයේ ලක්ෂණය තමයි ඒ සත්‍යවාදී කෙනාගේ, ප්‍රඥාවන්ත කෙනාගේ ජීවිතයේ ලක්ෂණ තමයි බුදුරන් වහන්සේ දීඝනිකාය සූත්‍රයකත් පෙන්නනවා. එයා හරිම විවෘතයි. එයා හරිම කීකරුයි. අවංකයි. සටකපට මායානේ. නිහතමානී. එතකොට මේ සත්‍ය හොයනවා කියන ගතියෙන් ප්‍රඥාවන්තයි. එතකොට අර සත්‍ය නොසොයන තැනදි තමයි ජීවිතයේ ඇත්ත නොසොයන තැනදි තමයි සටකපට මායා භවයේ ඉන්නේ. මාන්නේ ඉන්නේ. දැඩිකම ඉන්නේ. ඊළඟට විවෘත නැති භාවයේ ඉන්නේ සත්‍ය නොසොයන ගතිය නිසා. සත්‍ය හොයන්න ගන්නකොට අර මම කියන කෙනාට ඉඩක් ඉන්නේ නැහැ. සත්‍ය හොයන්න ගන්නකොට හිතක ආස්වාදයක් එක්ක යන ගතියකට, හිතක පැවැත්මක ජීවත් වීමට ඉඩක් ඉන්නේ නැහැ. එතකොට එහෙම ඉඩක් නොවන තැනදි මොකද වෙන්නේ? එයාගේ ජීවිතයේ ඇත්තටම නිහතමානීකම, විවෘත භාවය, සටකපට මායන තිබ භාවය, මමත්වයේ රැකගන්න දඟලන් නැති භාවය, අර හිතන ගතියත් එක්ක ඉස්මතු වෙලා එනවා. අන්න එවැනි කෙනෙකුට මේ ධර්මය කරා යන්න, සත්‍ය කරා යන්න, අවබෝධය කරා යන්න පුළුවන්කමක් ලැබෙනවා. හැබැයි යම් කිසි කෙනෙක් තුළ සත්‍ය සොයන්නේ නැත්නම් සත්‍ය නොසොයන ගතිය නිසාම ඉස්මතු වෙනවා මමත්වයේ සහිත මේ හිතෙහි පැවැත්ම. මමත්වයේ සහිතව මේ හිත විසින් ධාවනය කරන එක. එතන මමත්වයේ සහිත හිත විසින් ධාවනය කරනකොට එයාට දැඩිකම, මානය, විවෘත නැති භාවය, අකීකරු භාවය ආදී මේ දේවල් ඉස්මතු වෙලා එනවා. එතකොට මේ හැම කාරණාවක් මෙන්නේ මොකක් එක්කද? සත්‍ය නොසොයන ගතිය එක්ක. එහෙනම් මේ සත්‍ය හොයන ගතියක් අපේ ජීවිතේ හුරු කරගන්න අපි උත්සාහ කරොත් අපි දකිනවා මේ ජීවිතේ ප්‍රබලම කෙලෙසය මමත්වය කියන එක. ඒක බුදුරජාන් වහන්සේ පෙන්වා දෙනවා සක්කාය දිට්ඨිය කියන ප්‍රශ්නයයි මේ ලෝකේ ප්‍රබලම කෙලෙසය. එතකොට මෙන්න ප්‍රබලම කෙලෙසය හා බැඳුණු කෙලෙස් තියෙනවා. ඒ තමයි අර දැඩි භාවය, මානය, කීකරු නැති භාවය, විවෘත නැති භාවය ආදී මෙන්න මේ කාරණාවන් අර ප්‍රබලම කෙලෙසය හා බැඳිච්ච දෙයක්. එතන මෙන්න ප්‍රබල කෙලෙසයට අපි ඉඩක් නොදෙනවා නම්, ඉඩක් නොදෙන්නේ අපි අර ජීවිතයේ සත්‍ය හොයන්න පටන් ගත්තාම. ඒ ජීවිතයේ සත්‍ය හොයනකොට අපි කලින් දේශනා ටිකේදී පැහැදිලි කළා සද්ධාරුචි අනුසව ආකාර පරිවිතක්ක දිටි නිඥානක්කන්ති කියන කාරණාව ඔස්සේ ලැබෙන දේවල් ඇත්තයි කියලා ගන්නේ නැහැ. ඒ ඇත්තයි කියලා නොගනන ගතිය තුළම ඉස්මතු වෙනවා අර මමත්වය කියන කාරණාවට ඉඩක් නොවෙන බව. මමත්වය කියන ස්වාධීනත්වය කියන මෙන්න මේ කාරණාවට ඉඩක් නොවෙන බව. නැත්නම් අපට අද ලෝකේ ජීවත් වෙද්දී මොකද තියෙන්නේ? අපි හැමෝටම ස්වාධීනත්වයක් ඇදලා තියෙනවා. මමත්වයක් ඇදලා තියෙනවා. ඒ ස්වාධීනත්වයේ, ඒ මමත්වයේ එක තමයි මම රැකගැනීමේ අරගලයක් ලෝකයේ තුළ තියෙන්නේ. මගේ කෙලෙසයන් එක්ක ජීවත් වෙමින් මට හොඳ වින්දනයක් ලබා දෙමින්, මට ලැබෙන දුක් වින්දනය ඉක්මවමින් යන ජීවිතයක් තමයි යථාර්ථයක් නොසොයන තැනදී තියෙන්නේ. හැබැයි යථාර්ථයක් හොයන තැනදී අර ප්‍රඥාව, නිහතමානී, කීකරු, අවංක, සත්‍යවාදී, විවෘතවාදී, නිහතමානී ආදී කාරණා ගොඩනගෙනකොට එවැනි ජීවිත හරිම සුන්දරයි, හරිම ගුණවත්, හරිම අහිංසකයි. තේරගාතාව තාලපුට තේරගාතාවේ පැහැදිලි වෙනවා ලස්සන කතාවක්. සසර දුකෙන් සාප ලද්දෙක් වගේ මම භික්ෂුන් අතරට යන්නේ කියනවා. එත බණ්ඩ මේ සංසාරේ යනවා කියන මේ කාරණාව සාපයක්. එතකොට ඒ සාප ලද්දෙක් වගේ භික්ෂුන් අතරට යන්නේ කියනවා. ඒ කියන්නේ එච්චරට දැනෙනවා මේ අපේ ජීවිතයේ මේ කෙලෙස් සහිත මමත්වයෙන් හිත විසින් ධාවනය කරමින් යන සසරේ තියෙන ප්‍රශ්නේ. එතකොට මෙන්න මේක ඉක්මවන්නට තමයි
වැඩපිළිවෙලක් හුරු කරන්න අර භික්ෂුන් අතරට යනවා කියලා පැහැදිලි කරේ. ප්‍රඥාව කියන කාරණාව ජීවිතේ වර්ධනය වෙන්න වර්ධනය වෙන්න එයාගේ ජීවිතය තුළ හරීම ගුණවත් භාවේ නිහතමානීකම ඉස්මතු වෙනවා කියන එක තේරුම් ගන්න සාරිපුත්ත සීහනාද සූත්‍රයේ දී පැහැදිලි වෙනවා. සාරිපුත්ත උත්තමයන් වහන්සේ තමයි මේ ලෝකයේ ප්‍රඥාවෙන් අග්‍රේස්වර, ප්‍රඥාවෙන් අග්‍ර සාරිපුත්ත උත්තමයන් වහන්සේ. සාරිපුත්ත උත්තමයන් වහන්සේ පෙනෙනවා, සාරිපුත්ත උත්තමයන් වහන්සේ ගතිය රොඩි කොල්ලෙක් වගේ කියනවා. රොඩි කොල්ලා ජීවත් වෙන්නේ කොහොමද? හැමෝටම ඔළුව පාත් කරගෙන. රොඩි කොල්ලට නැහැ මාන්නයක්. ඒ කියන්නේ එයා කෙරුමක් නැත්නම් එයා හොඳ කෙනෙක් කියන ඒ හැඟීම නැහැ. දැන් බ්‍රාහ්මණ කෙනෙකුට තියෙනවා මාන්නයක්. නමුත් රොඩි කොල්ලෙකුට එහෙම එකක් නැහැ. ඊළඟට පාපිස්සක් වගේ කියනවා. පාපිස්ස කියන කාරණා පහත් දෙයක්. පාපිස්ස කියන කාරණාව හැමෝම දූවිලි පිහිනවා. හැමදේම පිහිනවා. නමුත් ඒකට එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊළඟට මහපොළ වගේ කියනවා. මහපොළට ඕන දෙයක් දානවා. එතන මෙන්න මෙවැනි ජීවිතය, ඒ කියන්නේ මමත්වයට ඉඩක් නොවන ජීවිතයක් ඒ ප්‍රඥාවන්ත ජීවිතයේ තියෙනවා. ප්‍රඥාවෙන් අග්‍රේසර ජීවිතය තුළ එච්චර දෙයක් තියෙනවා නේද? දැන් අද අපි දන්නවා මේ ලෝකයේ තුළ ඉහළ යන්න තියෙන්නේ මමත්වය තහවුරු වෙන එකනේ. හැබැයි ප්‍රඥාව කියන කාරණාව ඉස්මතු වෙන්න තියෙන්නේ මමත්වයේ හීන වෙන එක, මමත්වයේ ඉක්ම වෙන එක, මමත්වයේ රතනක් නොදෙන එක. අන්න ඒක තමයි සත්‍යවාදී ජීවිතයක ලක්ෂණේ. ඉතින් මෙන්න මෙවැනි සත්‍යවාදී සුන්දර ජීවිත තමයි මේ සත්‍ය හොයන කෙනෙක්ගේ ජීවිතය තුළ ඉස්මතු වෙලා එන්නේ. ඒක අතීතයේ බුදුරන් වහන්සේගේ ශ්‍රාවකයන් තුළ පමණක් නෙවෙයි, සත්‍ය හොයන සියලු දෙනා ගැනම සත්‍ය හොයන සියලු දෙනා තුළම තිබ්බා. ඒ සත්‍ය හොයන සියලු දෙනාම එවැනි ගතියෙන් යුක්තයි. නැත්තම් පුක්කුසාති බුදුරන් වහන්සේ හොයාගෙන යන තැනදී බුදුරන් වහන්සේ හමු වුණාට බුදුරන් වහන්සේව දන්නේ නැතුව තියෙද්දි අර ශ්‍රමණයන් වහන්සේ නමක් කියලා දෙන ධර්මය අහන්න යමු වෙනවා කියන්නේ. දැන් බලන්න නිකන් ඒ ගතිය, ඒ කියන්නේ හොයාගෙන යන්නේ බුදුරයන් වහන්සේ. ඉතින් වෙන කෙනෙක්ගේ දෙයක් මොකද ගහපව? ඒ කියන්නේ තමන් මහණ වුණේ බුදුරන් වහන්සේ වෙනුවෙන්. බුදුරන් වහන්සේ වෙනුවෙන් මහණ වෙලා බුදුරන් වහන්සේ වෙනුවෙන් මේ ජීවිතය අතහැරලා බුදුරයන් වහන්සේ හොයාගෙන යද්දි වෙන කවුරු ශ්‍රමණයෙක් කැවිදිල්ල බණ කියන්න හදනවා? දැන් අහන්න යමු වෙයිද? සාමාන්‍යයෙන් ඕනම කෙනෙක් ගතිය ගත්තට පස්සේ ඒක අහන්න යමු නොවෙන කන්නේ. හැබැයි අර සත්‍යවාදීව ජීවිතේ අර ගුණවත් භාවයේ ප්‍රකට වෙච්ච නිසා අර ශ්‍රමණවරු බොරු කියන්නේ නැහැ කියන කතාව ඇත්තර මේ සමාජය තුළ තියෙන ප්‍රබලම සාධකයක්. එතකොට ඒ ශ්‍රමණවරු සත්‍යයක් ඉස්මතු කරන්නේ කියන කාරණා ප්‍රබලම සාධකයක්. මෙන්න මේ කරුණ මත තමන් වෙන කෙනෙක් හොයාගෙන යද්දි උවද අර තමන් ඉදිරියේ ඉන්න ශ්‍රමණයන් වහන්සේ කියන ධර්මය අහන්න යමු වෙනවා. තමන් ඉදිරියේ ඉන්න ශ්‍රමණයන් වහන්සේ කියන ධර්මය අහන්න යමු කියලා අවබෝධ කරගත්තා. හැබැයි උත් හිටියේ බුදුරන් වහන්සේ තමයි. නමුත් එයා දන්නේ නැහැ බුදුරන් වහන්සේ කියලා. ඒතර බලන්න එහෙනම් ඒ කාලේ ඒ කියන්නේ සත්‍ය හොයන බුදුරන් වහන්සේගේ ශ්‍රාවක නොවුනත් සත්‍ය හොයන අයගේ ගතිය තමයි අර තව කෙනෙකුට අවංකව විවෘතව යොමු වෙන ගතිය. ඒ කියන්නේ මමත්වයකට සද්ධාරුචි අනුසව ආකාර පරිවිතක දිටි නිඥාන කන්තියෝසේ යොමු නොවන ගතිය. ඒ වගේම තමයි සාරිපුත්ත තේරගාතාව තුළ පැහැදිලි වෙනවා එහෙම යොමු වෙන කෙනෙකුගේ ජීවිත හැම වෙලෙම කල්යාණ මිත්‍රයන්ගේ, ගුරුවරුන්ගේ, සත්පුරුෂයන්ගේ, පඬිතයන්ගේ අවවාදේ නැත්තම් ඒ උපකාරයේ ඊටාම ශ්‍රේෂ්ඨ වශයෙන් දකිනවා. අන්න ඒක තමයි ශ්‍රද්ධාවෙන් අනුගත වෙනවා කියන කාරණාව පැහැදිලි වෙන්නේ. අපි ඔබට මේ දේශනා මාලාව තුළ මේ කාරණාව ගොඩාක් ඉස්මතු කරගෙන ආවා. එතකොට ඒ අනුගත වීම කියන කාරණාව තුලින් අර ජීවිතේ ප්‍රායෝගිකවම මමත්වෙට ඉඩක් නැති වෙනවා. ඒ සාරිපුත්ත තේරගාතාවේ පැහැදිලි කරනවා පඬිතයන්ගේ නින්දාව මට ඉහළයි කියනවා. ඒ වගේම ඒ පඬිතු මාගේ හිස මත වැඩ සිටීවා කියනවා. ඒ කියන්නේ එච්චරට අර තමන්ගේ ජීවිතේට අර සත්‍ය හොයන්න ඕනේ කියන ගතිය, යථාර්ථය හොයන්න ඕනේ කියන ගතිය, තමන්ට කොටු වෙච්ච රාමුවක ඉන්නේ නැහැ කියන ගතිය ඒ ජීවිත තුළ ඉස්මතු වෙලා තියෙනවා. ඒක තමයි ඒ ජීවිත තුළ තියෙන හරිම සුන්දර භාවය. ඉතින් මෙන්න මේ කාරණා ටික තමයි මම ඔබට පැහැදිලි කරගෙන ආවේ. අපි සුසුසති සූත්‍රය තමයි මාතෘකා කරගත්තේ මේ දේශනා මාලාව සිදු කරන්නට. ඒ සුසුසති සූත්‍රය තුළින් අර සුතම ආර්ය ශ්‍රාවක වෙන්නේ කොහොමද කියන කතාවයි අපි පැහැදිලි කරමින් ආවේ. ඉතින් අපි කලින් දේශනාවලදී චංකි සූත්‍රය, කීටාගිරි සූත්‍රයත් යම් ප්‍රමාණයකට ඉදිරිපත් කරන්නට යෙදුණා. ඒ ශ්‍රද්ධාවෙන් අනුගත වෙනවා කියන්නේ, තථාර්ථවාදී ශ්‍රද්ධාවෙන් යොමු වෙනවා කියන්නේ කොයි වගේ දෙයක්ද?
කොහොමදේ යොමුවීම සිදුවෙන්නේ, කොහොමදේ මමත්වයට ඉඩක් නොවෙන විදිහට ප්‍රායෝගික ප්‍රතිපදාවට අනුගත වෙන්නේ කියන මෙන්න මේ කාරණාව අපි මේ දේශනා ටිකේ සාකච්ඡා කරන්නට යෙදුණා. ඉතින් අද දවසේදීත් මම ඒ පිළිබඳව තවදුරටත් ඉස්මතු කරලා පෙන්වන්න අදහස් කළා. මේ ශ්‍රද්ධාවෙන් යොමුවීම කියන කාරණාව තුළින් ප්‍රතිපදාව ප්‍රායෝගික වෙන ආකාරය පිළිබඳව අපි ගිය සැරේ පැහැදිලි කරමින් ආපු කීටාගිරි සූත්‍රය ඇසුරු කරගෙන මේ කීටාගිරි සූත්‍රයේ පනවන්න හේතු වෙච්ච කාරණාවක් තමයි බුදුරජාණන් වහන්සේ ඒ කාලෙදි මේ ශික්ෂාපදයක් හැටියට පැනෙව්වා. මේ විකාලේ නොවලදා ඉඳීම, ඒ කියන්නේ එක වේලක් පමණක් ආහාර ගැනීම, ඒක කයට පහසු විහරණයක්. මෙන්න මේ මේ සංසිද්ධියක් හොඳට බලන්න, හරි වැදගත් මේ කාරණාව. මේ ධර්මපරියායයට යන්නේ කයට පහසු විහරණයක්, ඊළඟට ලෙඩ රෝග අඩු බවක්. මේ එක වේලක් වැළඳීම තුළින්, උදේවරුේ වැළඳීම තුළින් මෙන්න එහෙම ලැබෙනවා. ඒ නිසා මහණෙනි, මමත් ඒ විදිහට මමත් එහෙමමයි වාසය කරන්නේ, නුඹලත් ඒ විදිහටම වාසය කරව, රාත්‍රී භෝජනේ හැරපියා අදුරු කරලා වාසය කරන්න කියලා කියනවා. එතකොට බුදුරණවහන්සේගේ ඒ වචනේ ඒ භික්ෂුන් වහන්සේලා පිළිගත්තා. භික්ෂුන් වහන්සේලාත් භාග්‍යවතුන් වහන්සේව දාලා ඒ කාරණා පිළිගත්තා. එතකොට දැන් බුදුරණවහන්සේ යම් කාරණා මේ සූත්‍රෙම පැහැදිලි වෙනවා, යම් කාරණාවක් පැහැදිලි කරලා පෙන්නන්නේ, යම් කාරණාවක් ඉස්මතු කරලා පෙන්නන්නේ හොඳට අවබෝධ කරගෙන කියනවා. ඒ කියන්නේ දැන් මේ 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 කාරණාවේදී ඊළඟට අස්සජි පුනබ්බසුක කියලා භික්ෂූන් දෙනවා. ඒ දෙනම ගේ අදහසක් ඇති වෙනවා, අපි මේ හොඳට දවල්ටත් කාලා රැටත් කාලා හොඳට කාලා සැප විහරණින් ඉන්නවනේ, අපල ලෙඩ රෝගත් නෑ නෙවෙයි. ඉතින් එහෙම තියෙද්දි දැන් ditadamma වශයෙන්ම දැන් අපි සැප විහරණයක් ලැබමින් තියෙද්දි අපි මොකටද හපව් වෙන දෙයක්, ඒ කියන්නේ එක වෙලක් ගැනීම තුලින් සැපක් වෙනවා කියන කාරණාවකට යන්නේ. දැන් අපි ලබනවානේ මේ හොඳට කාලා බීලා ඉද්දි සැප විහරණයක්. ඒ නිසා ඒ අසජි පුනබ්බසු කළා අර බුදුරන් වහන්සේ ඒ කාරණාව, ඒ කියන්නේ පුංචි ශික්ෂා පදයක්. පුංචි කාරණා ශික්ෂා පදයක් නෙමෙයි ඇත්තටම. මේ මෙතන ශික්ෂා පදේ පනවන්නේ නැහැ. පහසු විහරණයක් වෙනවා කියන ශික්ෂාපදයේ පැනවීමට වෙනම නිදාණයක් තියෙන්නේ. මෙතන ශික්ෂාපදයේ පැනවීම නෙමෙයි. ශික්ෂාපදයේ පනවන්නේ අර රාත්‍රී කාලේ පිණ්ඩපාතනකොට මේ හරක් එහෙම ගිපිට උඩ යනවා ගල් කියලා හිතාගෙන, ඊළඟට පිටිපස්සෙන් යනකොට ඉඳුල් වතුර විසික් කරන ඔන්න වගේ කරුණු පාදක කරන තමයි විකාලේ පනවන්න ශික්ෂාපදයේ පනවන්න හේතුනේ. හැබැයි මෙතන ශික්ෂාපදයක් නෙමෙයි මේ පහසු විහරණය කියන. ඒ කියන්නේ රාත්‍රී භෝජනයෙන් වැලකීම, පහසු වෙන ලෙඩ රෝග අඩුකම කියන ආදී මෙන්න මේවා එකයි බුදුරණවහන්සේ කාරණාව පැහැදිලි කරේ. ඉතින් එතනත් දැන් පැහැදිලි කරන සැප වේදනාවක්, සැපයක්, පහසුවක් පිළිබඳව. ඊළඟට අසජි පුනබ්බසුකලටත් ඉදිරිපත් වුණා සැපයක්, පහසුවක් පිළිබඳව. ඉතින් අසජි පුනබ්බසුකලට ඉදිරිපත් වෙච්ච සැපයේ පහසුව කියන එක තමයි හොඳට කාලා බිලා ඉන්නේ. ඉතින් අසජි පුනබ්බසුකල මේ කාරණාව පිළිගත්තේම නැහැ. මේ අසජි පුනබ්බසු කළා ඒ විකාලෙත් ආහාර නැත්නම් රාත්‍රී කාලෙත් ගත්තා. ඊළඟට බුදුරන් වහන්සේ භික්ෂුන් වහන්සේලා ගිහිල්ලා බුදුරන් වහන්සේට මේ විස්තරය කිව්වහම බුදුරන් වහන්සේ භික්ෂුවක් අමතලා කියනවා ගිහිල්ලා අසජි පුනබ්බසු කළට එන්න කියන්න, මං කතා කරනවා කියලා එන්න කියන්න කියලා මේ බුදුරන් වහන්සේ කතා කරා. ඉතින් ආවට පස්සේ ඇත්තද නුඹලා මේ මෙන්න මෙහෙම කියන්නේ, ඒ කියන්නේ මේ මම දැන් පැහැදිලි කරා එක ආහාර වේලක් වළඳලා ඉඳීමෙන් පහසු විහරණයක් නිරෝගී බවක් තියෙනවා. එහෙම තියෙද්දි නුඹලා කියනවා කියන ඇත්තද, අපි මේ හොඳටම කාලා බීලා රැටත් එක්ක ඉද්දි අපරත් ওই ටික තියෙනවා, අපි යහපව මොකටද අලුත් දෙයකට යන්නේ කියන එක කිව්ව එක ඇත්තද කියලා අහනවා. එහෙම කිවි. දැන් බලන්න ඒ කාලේ භික්ෂුන්ගේ ගතිය, දැන් මේ වැරද්දක් කළේ. දැන් පිරිස ඉදිරි අහන්නේ වැරද්දක් කළේ. හැබැයි වැරද්දක් කළාට ඔව් එහෙමයි ස්වාමී. අන්න බලන්නේ සත්‍ය, ඒ කියන්නේ මේ කට්ටියන්නේ සද්ධාවක්වත් නැහැ කියලා බුදුරණවහන්සේ පැහැදිලි කරනවා. හැබැයි අර සත්‍යවාදී ඒ සමාජීය ගතියක් තිබිලා තියෙනවා. අන්න ඒක තමයි සමාජය තුළ සත්‍යයකට යන්න පුළුවන්කම තියෙන්නේ. ඔව් එහෙම කිව්වා. දැන් දන්නවනේ බුදුරණ දැන් භික්ෂුන් වහන්සේලා එපා කිව්වා, බුදුරණවහන්සේ දැන් මේ කාරණාව කියනවා ගරහනවා. එහෙම කියලා තියෙද්දිත් අන්න සත්‍යවාදී ගතිය නිසා ඔව් මම එහෙම අපි එහෙම කිව්වා කියලා අසජි පුනබ්බසු කරලා කියනවා. ඊ අවස්ථාවේ තමයි බුදුරණවහන්සේ පැහැදිලි කරන්නේ මේ සැප වේදනා, දුක් වේදනා, අදුක්කම සුඛ වේදනා හැම එකක්ම කුසල් වැඩිලා අකුසල් පිරෙන්නේ නැහැ. බුදුරණවහන්සේ වදාරනවා යම් සැප වේදනාවක් තියෙනවා නම්, යම් සැපක් තියෙනවා නම් ඒ සැප කුසල් පිරිහිලා අකුසල් වැඩෙනවා තියෙනවා. යම් සැප වේදනාවක් තියෙනවා අකුසල් පිරිලා කුසල් වැඩෙනවා. යම් දුක් වේදනාවක් තියෙනවා කුසල් පිරිහිලා අකුසල් වැඩෙනවා.
යම් දුක් වේදනාවල් තියෙන අකුසල් පිරලා කුසල් අකුසල් පිරලා කුසල් වැඩෙන කුසල් පිරලා අකුසල් වැඩෙන යම් අදුක්කම සුඛ වේදනාවන් තියෙන අකුසල් පිරලා කුසල් වැඩෙන යම් අදුක්කම සුඛ වේදනාවන් තියෙන කුසල් පිරලා අකුසල් වැඩෙන ඒතර ඒකාන්තයෙන් සපක් ලැබුවාට දැන් මේ කරුණ කියන්න හේතුනේ අර බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරානේ එක වේලක් වළඳාදී පහසු විහරණය නිරෝගී බවක් තියෙනවා කියලා දැන් අසජි පුනබ්බසකලත් කියවනේ අපි මේ හොඳට රැටයි දවල්ටයි උදේටයි ඔක්කොම කාලත් හොඳට මේ සැප විහරණයක් තියෙනවා කියලා. එතකොට මේ හැම සුඛ වේදනාවක්ම හැම සුඛ වේදනාවම කුසල් වැඩි ලකුසල් පිරිනවා කියන එකක් නැහැ. එතකොට දැන් අර වේදනාව අර සුඛ වේදනාව අසජි පුනබ්බසකල කියපු සුඛ වේදනාව දැන් වෙන ලুকু දෙයක් නෙමෙයි. නමුත් ඒ කාරණාවේ සුඛ වේදනාව අකුසල් වැඩි ලකුසල් පිරිනවා. දැන් බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරපු සුඛ වේදනාව එකෙන්නේ සැප පහසු විහරණයේ එක වේලක් කමනක් ආහාර අනුභව කරමින් පහසු විහරණයේ කියන එක අකුසල් පිරීලා කුසල් වැඩෙනවා. එතකොට අන්න ඒව සේවනය කළ යුතුයි. හැබැයි අර කාරණාව සේවනය නොකළ යුතුයි කියලා බුදුරජාණන් වහන්සේ මෙන්න මේ විදිහට මේ අසජි පුනබ්බ සුකලාට සද්ධාව නැහැ කියන කාරණාව දැන් ඒ කරුණේ සද්ධාව නැහැ කියන කාරණාව හේතු ගන්නන්නට මේ කරුණ ටික පැහැදිලි කරලා පෙන්නවා. මේ කරුණ ටික ඒ විදිහට පැහැදිලි කරලා පෙන්නන්නේ බුදුරණවහන්සේ වදාරනවා තව කාරණාවක්. ඒ තමයි මම යම් සුඛ වේදනාවක් දුක් වේදනාවක් අදුක්කම සුඛ වේදනාවක් සේවනය කරද්දී අකුසල් වැඩෙනවා කුසල් පිරිනවා කියලා කියන්නේ නිකන් නෙමෙයි අවබෝධ කරගෙනමයි කියන්නේ කියලා. මං අවබෝධ නොකරගෙන කියනවනම් ඒක මගේ වැරද්දක් කියනවා. මම යම් සුඛ වේදනාවක් දුක් වේදනාවක් අදුක්කම සුඛ වේදනාවක් සේවනය කරද්දී අකුසල් පිරිහිලා කුසල් වැඩෙනවා ඒක සේවනය කරව කියලා කියන්නේ මං අවබෝධ කරගෙනමයි කියනවා. එතකොට මං අවබෝධ නොකරගෙන කියනවා නම් ඒ කාරණාව වැරදි කියනවා. එතකොට මෙන්න මේ විදිහට බුදුරයන් වහන්සේ අර ශ්‍රද්ධාවෙන් නැත්නම් අර යමු වීම කියන කාරණාව හේතු ගන්නන්න අවශ්‍ය වෙන විදිහට පසුබිම මෙන්න මේ නිදාන කතාව තුළ ඉස්මතු කරලා පෙන්නනවා. ඉතින් මෙන්න මෙහෙම පැහැදිලි කළ බුදුරයන් වහන්සේ වදාරනවා මම සියලුම භික්ෂූන්ට අප්‍රමාදී වාසය කිරීමක් ගැන කතා කරන්නේ නැහැ කියලා අර අප්‍රමාදී වාසය කළ යුත්තේ නැත්තේ රහතන් වහන්සේලාට විතරයි කියලා. ඔබතෝ භාග පඤ්ඤා විමුක්ත කියන මේ රහතන් වහන්සේලා දෙනමට විතරයි අප්‍රමාදීව කළ යුත්තක් නැත්තේ කියලා පැහැදිලි කරලා අනෙක් සියලු දෙනාට දැන් මෙතන මේ සියලු දෙනා පැහැදිලි කරනවා සද්ධානුසාරි ධම්මානුසාරි ඊළඟට කායසක්ති දිට්ඨප්පත්ත සද්ධා විමුක්ත දැන් ඒ කර්ණ වලින් ගත්තාට පස්සේ තේරෙනවා සේක ප්‍රතිපදාවේ හික්මන හැමෝම අරහත් මාර්ගය යන කෙනත් අරහත් මාර්ගය යන කෙනත් මේ හැමෝටම අප්‍රමාදීව කටයුතු කර යුත්තක් තියෙනවා. එතකොට දැන් එහෙනම් සේකත්වයකටත් යමු නොවි සත්‍යක් හොයන කෙනෙකුට සත්‍යක් හොයන කෙනෙකුට මෙන්න මේ වචනේ හොඳට තේරුම් ගන්න. සුතම ආර්ය ශ්‍රාවක වෙන්න පුළුවන් වෙන්නේ සත්‍යක් හොයන කෙනෙකුට. සේක කියන ආර්යත්වයේ සේක කියන වැඩපිළිවෙලකටත් යමු නොවි සත්‍යක් හොයනවා කියන කතාවක් එක් යනකොට මේ අප්‍රමාදීව කළ යුතු කාරණා පිළිබඳව කොච්චර යමු වීමක් කියනට ඕන. අසාමාන්‍ය යමු වීමක් කියනට ඕන. ඒ අසාමාන්‍ය යමු වීම අර මූලිකව සිදුවෙන වැඩපිළිවෙලත් එක්ක අනිවාර්යෙන් සිදුවෙන්නට ඕන. එහෙම සිදුවෙද්දි තමයි ප්‍රායෝගිකව අර සුත්තම ආර්ය ශාවක වීම කියන කාරණාවත් එක්ක මේ යථාර්ථ දහමට සත්‍ය දහමට එතර වෙන දහමට යමු වෙන්න පුළුවන්කමක් ලැබෙන්නේ. මොකද්ද මේ අප්‍රමාදීව කළ යුත්තේ මෙන්න මෙහිම පැහැදිලි කරනවා. අපේව නාමේ ආයාසමතු අනුලෝමිකාය අනුලෝමිකානි සේනාසනානි පටිසේවමාන කල්යාණ මිත්තේ භජමාන ඉන්ද්‍රියානි සමන්නානේ මාන යසත්තායන් කුල පුත්තා සම්මදේව ගාරස්මං අනගාරියම් පබ්බජ්ජಂತಿ. මොනවද මේ කළ යුත්තේ? අප්‍රමාදීව සුදුසු සේනාසනයේ සේවනය කරන්නට ඕනේ. එතකොට කල්යාණ මිත්‍රයන් භජනය කරන්නට ඕනේ. ඊළඟට ඉන්ද්‍රියන් වලට ඉන්ද්‍රිය කියන්නේ ශ්‍රද්ධා විරිය සති සමාධි ප්‍රඥා කියන මෙන්න මේ ඉන්ද්‍රියන් වලට සම්පූර්ණ යමු වෙන ගතිය. ඒ ඉන්ද්‍රියන් තීරව කරන ගතිය. ශ්‍රද්ධා ඉන්ද්‍රිය, විරිය ඉන්ද්‍රිය, සති ඉන්ද්‍රිය, සමාධි ඉන්ද්‍රිය, ප්‍රඥා ඉන්ද්‍රිය කියන මේ ඉන්ද්‍රියන් තීරව කරන ගතිය. ඒවට යමු වෙන ගතිය අන්න ඒ වගේම අප්‍රමාදී විය යුතුයි කියලා. අන්න අප්‍රමාදී විය යුතු කාරණාව. එතකොට අනුලෝම සේනාසනේ කියලා කියනකොටම සේනාසනේ අනුලෝම වෙන්නේ දැන් අර වනපත සූත්‍රයේම පැහැදිලි කරලා පෙන්නනවා. සේනාසනේ අනුලෝම වෙන්නේ
බාහිරින් ඇහෙන දැන් සම්ම සම්මාදීත්‍යයට හේතුපත්‍යය පැහැදිලි කරලා පෙන්වන්නේ කල්යාණ මිත්‍ර ඇසුර සද්ධර්ම ශ්‍රවණයේ යෝනිසෝමනසිකාරය ධම්මානුදම් පටිපදාව. එතකොට මේකෙන් බාහිරංග දෙකයි කල්යාණ මිත්‍ර ඇසුර සද්ධර්ම ශ්‍රවණි. එතකොට සද්ධර්ම ශ්‍රවණයේ කල්යාණ මිත්‍ර ඇසුර කියන මෙන්න මේ පත්‍යයට අවශ්‍ය වන විදිහ අන්න අනුලෝම කන්තිය මේ අනුලෝම සේනාසනය කියන කාරණාව සිදු වෙන්නට ඕන ඇති. එතකොට මේ අනුලෝම සේනාසනය සහ කල්යාණ මිත්‍ර ඇසුර ඉන්ද්‍රිය සමන්නානිම මේ කරුණු තුන අපි හිතන්නේ තුන් අවස්ථාවක තුන් විදිහේ කරුණු තුනක් කියලා. දැන් මේ කාරණා තුන එකහා බැඳලා තියෙන්නේ. දැන් අනුලෝම සේනාසන දැන් යම් තැනකද සත්‍යයක් කියන කෙනෙක් දැන් අර සංකී සූත්‍රය පැහැදිලි කරන යම් කන්දක් යම් ගමක් ඇසුරු කරගෙන අන්න එතන පැහැදිලි කරේ යම් කන්දක් යම් ගමක් ඇසුරු කරගෙන භික්ෂුවක් ඉන්නවා. එතකොට අන්න සේනාසනේ දැන් ඒ කන්ද ඒ ගම ඇසුරු කරගන්න යන්න ඕනේ. එතකොට ඒ කන්ද ඒ ගම ඇසුරු කරගෙන භික්ෂුවක් ඉන්නවා. අන්න ඒ ගුරුතනෙහි කල්යාණ මිත්‍රත්වයේ යමු වෙනවා. එතකොට මොකද වෙන්නේ? ඒ යමු වීමත් එක්ක ශ්‍රද්ධා ඉන්ද්‍රිය, විරිය ඉන්ද්‍රිය, සති ඉන්ද්‍රිය, සමාධි ඉන්ද්‍රිය, ප්‍රඥා ඉන්ද්‍රිය කියන මේවා තීරු වෙනවා. එතකොට මෙන්න මේවා තීරු වෙන විදිහට කටයුතු කරන්න ඕනේ කියන කාරණාව අර අප්‍රමාදීව කළ යුතුයි කියන කාරණාවෙන් බුදුරයන් වහන්සේ පැහැදිලි කරලා පෙන්නනවා. එතකොට දැන් මේ සූත්‍රයේ තුලදී ගොඩාක් විස්තර කරලා පෙන්නනවා මේ පුජ්‍යලයන් පිළිබඳ. දැන් මෙතනදී බුතෝ භාගී මුත්ත පඤ්ඤායි මුත්ත රහතන් වහන්සේලාට ඊම කරන්න අවශ්‍යතාවයක් නැහැ කියලා. නමුත් කාය ශක්ති දිට්ඨප්පත්ත සද්ධායි මුත්ත සද්ධානුසාරී ධම්මානුසාරී කියන මෙන්න මේ සියලු දෙනාට මනුලෝම සේනාසන කල්යාණ මිත්‍ර සේවනේ ඉන්ද්‍රිය සමන්නානේ මාන භව මෙන්න මේවා කළ යුතුයි කියන කාරණාව බුදුරජාණන් වහන්සේ අප්‍රමාදීව කළ යුතුයි කියන කාරණාව පැහැදිලි කරනවා. එතකොට එහෙනම් මෙන්න මේ කරුණ තුන හොඳට තේරුම් ගන්න. සුදුසු සේනාසනේ කල්යාණ මිත්‍ර ඇසුර ඉන්ද්‍රිය සමන්නාන ඒ කියන්නේ ඉන්ද්‍රියන් වලට යොමු වෙන ගතිය, ඉන්ද්‍රියන් තීරු කරන ගතිය. එතකොට මේක අර අපේ සත්‍යවාදීව මමත්වයට ඉඩක් නොදී පෝෂණය වෙන ගතියෙන් කල්යාණ මිත්‍රත්වයක් යොමු වීම. දැන් හොඳට තේරුම් ගන්න සුදුසු සේනාසනය කොච්චර වැදගත්ද කියන එක. දැන් අද අපේ සමාජය තුළදී අපි රෙකෝඩරයකින් හරි නැත්නම් වෙන ක්‍රමයකින් හරි අපට බණක් ඇහෙන ගතිය තියෙනවානේ. දැන් අපට ඒකත් කල්යාණ මිත්‍ර ඇසුර කියලා ගන්න පුළුවන්. නමුත් ඒ කාරණාව යථාර්ථවාදීනේ. ඒ කාරණාව සජීවීනේ. අර සුදුසු සේනාසනය සහ කල්යාණ මිත්‍ර ඇසුර මෙන්න මේ ඒ කරුණු ඔක්කොම බැඳීමක් තියෙන සබැඳියාවක් තියෙනවා. අන්නේ සබැඳියාවත් එක්ක තමයි යොමු වීම කියන එක. දැන් අපිට කාටවත් බැහැනේ මේ ෆෝන් එකට වඳින්න, ෆෝන් එකට යොමු වෙන්න, ෆෝන් එකත් එක්ක සුහදශීලී ඇසුරු කරන්න, මේ ලැප්ටොප් එකට යොමු වෙන්න, පොතකට යොමු වෙලා පොතකට වඳලා මේ පොතෙන් ප්‍රශ්නයක් ඒ කාරණාව කරන්න බෑනේ. ඒ කාරණාව අදාළ නැහැ. එතකොට අර සුදුසු සේනාසනයි කල්යාණ මිත්‍ර ඇසුරයි කියන මෙන්න මේ දෙක එකහා බැඳිලා තියෙනවා. අන්නේ බැඳීමත් එක්ක තමයි අර යොමු වීමේ ගතියත් එක්ක ඉන්ද්‍රිය සමන්නානේ මානය කියන කාරණාව ඇති වෙන්නේ. එතකොට මේ කාය සක්ක දිට්ඨප්පත්ත සද්ධායි මුත්ත කියන මේ හැමෝටම පැහැදිලි කරනවා ඒ කාරණා නිතර භාවිතා කළ යුතුයි. ඊළඟට සද්ධානුසාරී ධම්මානුසාරී කියන ගැනත් පැහැදිලි කරනවා. මේ ධම්මානුසාරී සද්ධානුසාරී දෙන්නගේ සද්ධා විරය සමායි ප්‍රඥා ඉන්ද්‍රිය ඉදිරිය තියෙනවා. දෙන්නගෙම තියෙනවා. හැබැයි ධම්මානුසාරී කෙනා ගැන පැහැදිලි කරනවා හතාගත පවදිතේ චස්ස ධම්මා පඤ්ඤායේ මත්තසෝ නිජ්ජහන කමන්ති කියලා. ධම්මානුසාරී කෙනාට වෙනම විශේෂයක් තියෙනවා. බුදුරණවහන්සේ යථාගතයන් වහන්සේ උදාළ ධර්මයේ ප්‍රඥාවෙන් මාත්‍ර වශයෙන් නිෂ්ඨාවකට ගිහිලා ඉවසී නිෂ්ඨාවෙන් ඉවසීමකට, කියන්නේ හරි බව ඉවසීමකට ගිහිලා තියෙනවා ප්‍රඥාවෙන්. සද්ධානුසාරී කෙනා ගැන පැහැදිලි කරනවා යර සද්ධානුසාර සද්ධා විරිය සමාධි ප්‍රඥා ඉන්ද්‍රිය ධර්මයන් තියෙනවා. එයාගේ හැබැයි තියෙන්නේ අර විදියට නෙමෙයි තියෙන්නේ හතහගතස චස්ස සද්ධාමත්තන් හොති පේම් මාත්තා. සද්ධා මාත්‍රයේ පේම් මාත්‍රේ. දැන් සද්ධා මාත්‍රයේ පේම් මාත්‍රේ කියන කාරණා අලගත් උප සූත්‍රයේ පැහැදිලි කරනවා. සබ්බේතේ සග්ගපරායනෝ කියන කාරණාවත් එක්ක එතනදී පැහැදිලි කරන්නේ වැරහැල ඉවත් කර බුදුරණවහන්සේගේ ධර්මයේ දන්නවා කියන කාරණා. ඒකෝර එතන අවබෝධ කරනවා කියන කතාව පැහැදිලි කරන්නේ නැහැ. එතන ඉන්ද්‍ර ධර්ම තියෙනවා කියන කතාව පැහැදිලි කරන්නේ නැහැ. හැබැයි මෙතනදී මේ පැහැදිලි කරද්දී මේ සද්ධා මාත්‍රයේ පේම් මාත්‍රයේ කියන කාරණාවේ ඒ කාරණාවේ ඒ බීජේ වේපුලත්වය ඒ බීජේ වේපුලත්වයක් එක්ක අර ඉන්ද්‍රිය ධර්මයන්ගේ පිහිටීමත් එක්ක තමයි මේ යෙමු වීම තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට බුදුරජාණන් වහන්සේ ක්‍රමානුකූලව පැහැදිලි කරනවා මේ අයට අර අනුලෝම සෙනසුන් භජනේ කලන මිතුර ඇසුර එවැගේම ඉන්ද්‍රිය සමන්නානේ මානෙ කියන කාරණා භාවිතාවිය යුතු බව. එතකොට නම් ඔබට එකින් හේතු ගැන්වෙන්නට ඇති
අපට කල්යාණ මිත්‍ර ඇසුර කියන කාරණාව කොච්චර අර්ථාන්විත විය යුතුයිද කියන කාරණාව. එතකොට දැන් ඔබට අපි මේ දේශනා මාලාව තුළම පැහැදිලි කරගෙන ආව මේ සද්ධාවෙන් යොමු වීම කියන කතාවත් එක්ක අර යථාර්ථවාදීව යොමු වෙච්ච කෙනෙක් සද්ධාවෙන් යොමු වෙලා ඒ ප්‍රතිපදාවට අනුගත වෙන හැටි. සක්කාය නිරෝධය නැත්නම් මේ සුත්තව ආර්ය ශාවක, ඒ කියන්නේ සුසුසති සූත්‍රයේ පැහැදිලි කරන්නේ මේ සුත්තව ආර්ය ශාවක කියන කාරණාවට, සුතවත් ආර්ය ශාවකේ කියන කාරණාවට. එතකොට ධර්මයේ අහනව, අහපු ධර්මයේ අර්ථය ගන්න යොමු කරගෙන අහනව, අර්ථය ගන්නව, අනර්ථය අතහරිනව, අනුලෝම කන්තියෙන් යුක්ත වෙනව. අනුලෝම කියන්නේ ඒ කාරණාවට අනුලෝම ඉවසීම, ඒ ධර්මයට අනුලෝම ඉවසීම. අන්න ඒකෙන් යුක්ත වෙනවා. ඒක තමයි අර මමත්වයට ඉඩක් නොදෙන, මම කියන කාරණාවට, තමන් කියන කාරණාවට ස්වාධීනත්වයක් නොවෙන. අපි කොටින්ම කිව්වොත් මට මං වැදගත් නොවෙන ගතිය. අද බලන්න හොඳට කල්පනා කරලා සත්‍ය වෙන ගතිය තුළ මේ කාරණා ප්‍රකට වෙනවද කියලා. මේවා තමයි සජීවී ප්‍රකට වෙන කාරණා. අපි කොච්චර ස්කන්ධ ධාතු ආයතන පටිසමුප්පාද අරෂ්ටංග මාර්ග කොච්චර දේවල් දැනගත්තත් අපිට ඒවා වචන පද විතරයි. හැබැයි අපට ප්‍රායෝගික අනුගත වීම කියන කාරණාවත් එක්ක සිදුවෙනකොට අපට අපේ ජීවිතයේ තුලදී මට මං වැදගත් නොවෙන්නා වූ ගතිය ඉස්මතු වෙලා එන. මම ඔබට මුලින් පැහැදිලි කරේ සාරිපුත්තු උත්තමයාගේ ප්‍රඥාව ස්වභාවයත් එක්ක තිබිච්ච ගතිය. අන්නේ වගේ ඒ අවංක සත්‍යවාදී නිහතමානී විවෘත හටකපට මායා නැති, ඒ වගේම පාපිස්සක් වගේ අතවදින අංකඩිච්ච ගොණෙක් වගේ කියලා. අංකඩිච්ච ගොණ පැත්ත කරලා යනවා, අනින්ද යන්නේ නැහැ, හන් වලියකට යන්නේ. ඇයි උට බෑ, උ දන්නවා අනින්ද බෑ කියලා. අන්න ඒ වගේ ගතියක් තියෙන්නේ කියනවා. එතකොට ඒ වගේ දෙයක් ජීවිතේ. මම මේකට ඇත්තරම නිතරම කියන කාරණාවක් තමයි ඒ සත්‍ය හොයන සත්‍යවාදී අයගේ ජීවිත තුළ තියෙන කාරණාවක් හරිම අහිංසකයි. මම ඒකට පැහැදිලි කරනවා හරියට හාව මූ වගේ කියලා. ඒ කියන්නේ එච්චර අහිංසක ජීවිතයක් තියෙන. අන්නේ අහිංසක ඒ ගුණවත් අන්නේ ජීවිතත් එක්ක අර යොමු වීම කියන කාරණාව, සත්පුරුෂ සත් කල්යාණ මිත්‍ර ඇසුරදී යොමු වීම කියන කාරණාව පුදුමාකාර විදිහට යථාර්ථවාදී වෙන්නේ. එතන මේ කරුණට හේතු ගන්නලා බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා අනුභුබ්බ සික්ඛා, අනුභුබ්බ කිරියා, අනුභුබ්බ පාටිපදා, අඤ්ඤාරාධනා හෝති. මේ අවබෝධය කරා යන්න යොමු වෙන්න, ඒ කියන්නේ සත්‍ය කරා යන්න, යථාර්ථය කරා යන්න අනුභුබ්බ ශික්ෂාව, අනුපූර්ව හික්මීම, අනුපූර්ව ක්‍රියාවක්, අනුපූර්ව ප්‍රතිපදාව, අනුපුබ්බ සික්ඛා, අනුපුබ්බ කිරිය, අනුපුබ්බ ප්‍රතිපදා. එතකොට මෙන්න මේක වෙනස් වෙන්නේ නැහැ. මේක මේ විදිහටමයි යන්නේ. හොඳට ආයෙ තේරුම් ගන්න මේ කාරණාව කාටද අදාළ වෙන්නේ කියන එක. සත්‍යවාදී, ඒ කියන්නේ දැන් අද සුතම ආර්ය ශ්‍රාවක වෙන්න බැරිලා තියෙන්නේ මේ සත්‍යවාදී බව ප්‍රකට නොවන නිසා. සත්‍යවාදී බව ප්‍රකට වෙද්දි තමයි සුතම ආර්ය ශ්‍රාවක කියන කාරණාවට යන්න පුළුවන්. එතකොට අන්න එයාගේ ජීවිතය තුළ හරිම අර කියපු කාරණා ප්‍රකට වෙනවා. ඒකත් එක්ක තමයි අනුපුබ්බ සික්ඛා, අනුපුබ්බ කිරියා, අනුපුබ්බ පටිපදා. අනුපූර්ව හික්මීම, අනුපූර්ව ක්‍රියාව, අනුපූර්ව ප්‍රතිපදාවකින් අඤ්ඤාරාධනාවෝති. අන්න අවබෝධය කරා යොමු වෙනවා. ඉද භික්ඛවේ, අන්න මොකද වෙන්නේ? අන්න අනුපූර්ව ප්‍රතිපදාව ගැන පැහැදිලි කරනවා. ඉද භික්ඛවේ සද්ධා ජාතෝ උපසංකමතු. සද්ධාව ජාත වෙලා, සද්ධාව ඉපදිලා, සද්ධාව යොමු වෙලා. සද්ධාව කියන්නේ පැහැදීම. සද්ධාව කියලා කියන්නේ ඒ අනුගත වීමේ මූලික කෘත්‍යත්වය, ඒ යොමු වීම. අන්නේ සද්ධාව කියන කාරණාව ඉපදිලා, මේක අපි ඊළඟ දේශනාවක පැහැදිලි කරන්න ඔක්කොන් සංයුත්තේ සද්ධානුසාරී කෙනාගෙන පැහැදිලි කරනවා. සද්ධාති අදිමෝච්චති කියලා සද්ධාව ආරූඪ වෙනවා කියන කතාවත් එක්ක. එතකොට මේ සද්ධාව කියන කාරණාව ඉපදිලා එළවෙනවා. උපසංකමිත්වා, උපසංකමති, උපසංකමන්තෝ පෛරුපාසති. එළබිලා මොකද කරන්නේ? අන්න අර ලෙංගතු සුහඳශීලී ඇසුරට යොමු වෙනවා. ඒ කියන්නේ ඒ ලෙංගතු සුහඳශීලී ඇසුර ඒ කාරණාවත් එක්ක මොකද වෙන්නේ? අර විවෘත භාවය එතන අර යොමු වෙන්න ඕනේ ගතිය, තමන්ට තමන් වැදගත් නොවෙන්නා වූ ගතිය කියන මෙන්න මේ කරුණු අර පෛරුපාසනේ අර ලෙංගතු බව අර සුහඳශීලී බවත් එක්ක හොඳට ගොඩනගෙනවා. අන්නේ ගොඩනැගීම කියන කාරණාවත් එක්ක මොකද වෙන්නේ? අර තමන්ගේ ජීවිතයේ සද්ධාරුචනුසව ආකාර පරිවිතක දිටිනිඥානක්ඛන්ති ඔස්සේ එය ඇත්තයි කියලා නොයන ගතියත් එක්ක අර කල්යාණ මිත්‍රයාට, ගුරුවරයාට, සත්‍ය කියන කෙනාට මේ යොමු වෙන්න අවශ්‍ය පදනම සම්පූර්ණයෙන් ඉස්මතු වෙලා ඉන්නේ. මේක එක මේ දැන් මේ මේ ඊළඟට කරුණු කියද්දී හොඳට තේරුම් ගන්න පුළුවන්. මේකත් එක අංගයක්. සද්ධා ජාත උපසංකමත, උපසංකමිතා පෛරුපාසති.
පෛරුපාසන්තෝ සෝතං ඕදහති. අන්න පෛරුපාසනය එක මොකද වෙන්නේ? දැන් හොඳට කන්‍යමු කරනවා. මොකද්ද කියන්නේ කියලා අහන්න සෝතං ඕදහති කන්‍යමු කරනවා. ඕහිත සෝතෝ ධම්මං සුනාති. දැන් මෙතනදී හොඳට තේරුම් ගන්න, දැන් සාමාන්‍යයෙන් අපි සුත ධනේ විග්‍රහ කරනකොට සුතයේදී සත්තා සුතා දතා අටිසා පරිචිතා මනසානුපක දිට්ඨිය සුප්පටි විද්‍යා කියන කාරණාව ඉගෙන ගන්නවා. දැන් එහෙම ඉගෙන ගත්ත කෙනා ධර්මය අවබෝධ කරන්නේ නැතුව උනත් ඊළඟ ජීවිතයේදී යමුනහම දිව්‍ය ලෝකෙදී ධර්මය අවබෝධ කරනවා කියලා සෝතානස සූත්‍රය පැහැදිලි කරනවා. ඒ අර ධර්මයක් හැටියට ඉගෙන ගන්න කාරණාව. කියන්නේ සුත්‍යයක් කියන්නේ බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයක් ඉගෙන ගන්න කාරණාව. එතකොට අපි ඒක කියපු කාරණා හොඳට තේරුම් ගන්නට ඕනේ. දැන් මෙතනදී ඒ කරුණු ඔක්කොම කියන්නේ නේ. සද්ධා ජාතෝ උපසංකමත උපසංකමිත්වා පෛරුපාසති පෛරුපාසන්තෝ සෝතං ඕදහති ඕය සෝත ධම්මං සුනාති සුත්වා ධම්මං දහරේති දතානං ධම්මානං අත්තං උපපරික්කති. දැන් අර සාමාන්‍යයෙන් විග්‍රහ කරන්නේ සුත්තා දත්ත වචසා පරිචිතා මනසානුපෙක්ඛිතා ditthiya suppati vidda kiyala attang upparikkata kiyanne ne hondara eka therum ganne e sutaya vigraha karanawada manasanupekkhita ditthiya suppati vidda habai dan metana di pennanne manasanupekkhita ditthiya suppati vidda nemi metana sutta dhamman dahare datana dhamman attang upparikkata kiyala pennana api gesare desanawakata pahedili karama man hitanni shunyata sutraya asuru karagena බුදුරන් වහන්සේ සුත්තකය වෙයියා කරන පැහැදිලි කළා තියෙනවා. නමුත් බුදුරන් වහන්සේ ලුහු බැඳියුත් ඒකට නෙමෙයි දස කතාවෙන් අනුග්‍රහ ලබන්න කියලා. ඒකාන්ත නිබ්බිදා විරාගී. එතකොට දැන් අර ශ්‍රුතය කියන එකයි දස කතාව කියන එකයි එකේ පොඩි මේ විරස්කමක් කියලා කියන්නේ මේ ඉගෙනගත්ත විදිය වෙනසක් තියෙනවා. සුතේ දැනුම දස කතාව ඒකාන්ත නිබ්බිදා සිදුවෙන මාර්ගය. එතකොට මේ මාර්ගයේදී ගැළපීමක් නැහැ. ඒකේදී අලුතෙන් තමන් මැදි හතරලා තේරුම් ගන්න දෙයක් නැහැ. හැබැයි සුතේදී තියෙන මනස මුල් කරගෙන ඒ කියපු කාරණාව තේරුම් ගන්න. හැබැයි දස කතාව කරනකොට එතනදී තමන්ට අදාළ කාරණාවක් නැත්නම් අර යොමු වෙච්ච කාරණාවක් එකම ඉගෙන ගන්න නිසා මොකද වෙන්නේ? ඒකේදී අර එහෙට මෙහෙට ගලපලා මනසින් දඟලන දඟලිල්ලක් කරන දෙයක් නැහැ. ඒකයි මෙතන පැහැදිලි කරන්නේ. කන්නිමාගෙන අහන අහපු ධර්මේ දරා ගන්නවා. දතානන් ධම්මෝන අත්තං. දැන් දරාගත් ධර්ම අර්ථයයි හොයන්නේ. දැන් සුත්‍රයේ විග්‍රහ කරලා අර්ථය හොයනවා කියන්නේ නේ මනසානුපෙක්කද කියන්නේ. මෙතන අර්ථයයි හොයන්නේ. අන්න දැන් අර්ථය හොයනවා කියන්නේ කියපු කාරණාව අනුම විචක්ෂණශීලී වෙනවා. දැන් සාමාන්‍යයෙන් කියපු කාරණාවක් සුතේ එක දරා ගන්නකොට අර්ථ විමසන්න යනවා කියන එකක් වෙන්නේ නේ. සුතේ නිරවුල් කරගන්නයි යන්නේ. හැබැයි කියපු කාරණාව අර්ථ විමසන්න යනවා කියන මේ කරුණෙන් පෙනෙනවර සද්ධාවෙන් යමු වීම කියන කාරණාව එක්කම සම්පූර්ණයෙන්ම අර කියන කාරණාව එක විචක්ෂණශීලී වෙනවා. ඒ කියන කාරණාව එක හිතන් යමු වෙනවා. එතකොට අන්න අත්තං උප්පරික්කතෝ ධම්ම නිඥාන කමන්ති. අර්ථ උපපරීක්ෂණය කරනකොට, ඒ කියන්නේ ඒ කියන කාරණාව අනුම විමසීමේ කෘත්‍යය දෙනකොට මොකද වෙන්නේ? ධම්ම නිඥාන කමන්ති. ඒ කියන කාරණාව ධර්මයෙන් අන්න ඒක අනුව නිෂ්ඨාවෙන් ඉවසනවා. ඒ කියන්නේ ඒකට අනුගත වෙනවා කියන කාරණා. දැන් මේකේ මූලාරම්භය උනේ මොකද්ද? සද්ධා ජාත උපසංකමතු කියන එකත් එක්ක. දැන් ඒ සද්ධා ජාත උපසංකමතු කියන කාරණාව දැන් අපට මම අර කලින් කිව්වේ දුරකථනයකට ටෙලිෆෝන් එකකට වෙන දෙයකට යමු වෙන්න බෑනේ. සද්ධා ජාත උපසංකමතු කියන කාරණාව අර මම එකයි කිව්වේ අර සුදුසු සේනාසනයි කල්යාණ මිත්‍රයයි කියන මේ දෙක බැඳිලා තියෙන්නේ. එතකොට අන්න ඒ කාරණාව එක තමයි යොමු වීමක් තියෙන්නේ. එතකොට මේ සද්ධා ජාත උපසංකමතු කියන එක පෛරුපාසනේ. දැන් පෛරුපාසනයක් කරන්නේ කොහොමද? මේ ටෙලිෆෝන් එකත් එක්ක, ලැප්ටොප් එකත් එක්ක, පොතක් පෛරුපාසනයක් කරන්න බෑනේ. එතකොට දැන් අර මේ අර සුහදශීලීත්වයේ ලෙංගතුකම කියන කතාව එන්න ඉඩ නැතිලා යනවා. ඒකයි මේකේ මේ කරුණු තුනම පෙන්වන්නේ. අනුලෝම සේනාසන, ඊළඟට කලණ මිතුර ඇසුර, ඊළඟට ඉන්ද්‍රිය කියන කාරණාව තීරු කරගන්න ගතිය. ඉතින් මෙන්න මේ කරුණ අර මේකේ පෙන්නන මූලික කාරණාව එක්ක සද්ධා ජාත උපසංකමතු කියන කාරණාවත් එක්ක යමු වෙන්නේ. ඉතින් ඒකත් එක්ක යමු වුණාට පස්සේ මොකද වෙන්නේ? ඒ කියන කාරණාව අනුවම අන්න ධර්මය, ඒ ධර්මය කියලා කියන්නේ වෙන වචනවලින් ගලප කියන එකක් නෙමෙයි. හිතවනවා යම් යථාර්ථවාදී විදිහකට, විචක්ෂණේ කරවනවා යම් යථාර්ථවාදී විදිහකට. අන්න ඒ විදිහට ඒ විචක්ෂණේ කරන විදිහට යමු වෙලා. දැන් කවුද ඒ අර සත්‍යවාදී සත්‍ය වෙන කෙනා? ඒක හොඳට තේරුම් ගන්න. මේ සංසිද්ධිය පින්වතුනේ සාමාන්‍යයෙන් කොච්චර බණ ඇහුවත් ලෝකේ වෙන එකක් නෙමෙයි. මේ සංසිද්ධිය වෙන්න අර සත්‍යවාදී බව තියෙන්නට ඕනේ. අපි ඔබට මේ මුල් දේශනා ටිකේම පැහැදිලි කරා ඒක. නැත්නම් සුතවාදී ශ්‍රාවක වෙන්න බෑ කියලා. ඒ සත්‍යවාදී බව තුලදී
සද්ධා රුචි අනුසව ආකාර පරිවිතක දිටිනිඥානක් හන්ති ඔස්සේ යමක් ලැබෙන එක ඉදෙනුව සත්‍යං කියලා ගන්නින් නැහැ. ඒතොර එවැනි කෙනාට ඉදෙම සත්‍යං කියලා ගන්නේ නැති තමන්ගේ රාම වැරද්දනේ. එතකොට අර මමත්වයේ එක්ක ඉන්න බව ඒවට නැත්නම් මට මගේ ස්වාධීනත්වයක් ඉන්න බව නිහතමානී නැතිකම අකීකරුකම මෙන්න මේවට එන්නේ එන්න ඉඩක් නැති වෙනවා. ඒවට එන්න ඉඩක් නැතුව තමයි මේ යමු වීම තියෙන්නේ. අන්න එතකොට මේ සද්ධාවෙන් යමු වීමේදී මෙන්න මේ කාරණාව අනුපූර ප්‍රතිපද මෙතන පෙනවන අනුපුබ්බ සික්ඛා අනුපුබ්බ කිරියා අනුපුබ්බ පටිපදා. අනුත්‍යන් ඒක අනුවම අන්න ඒ ශික්ෂාව අනුවම යමු වෙලා ඒ ක්‍රියාව අනුවම යමු වෙලා ඒ ප්‍රතිපදාව අනුවම යමු වෙලා මොකක් එක්කද අඤ්ඤාරාධනා අන්න අවබෝධයට පත් වෙන්නට ඕන කාරණා එක. ඊළඟට ධම්මනිඥානකම ධම්මනිඥානකන්තිය සති ඡන්දෝ ජායති. දැන් ධම්මනිඥානකන්තිය කියන කාරණාව ඇති වෙනකොට මොකද වෙන්නේ? අන්න කැමැත්තක් ඇති වෙනවා. දැන් මෙතනදී අන්න ඡන්දාදී ඉද්ධිපාද කාරණා අන් ප්‍රකට කරගන්න පුළුවන් ඡන්දය කියන කැමැත්ත. එතකොට දැන් කැමැත්ත මොකකටද යොමු වෙන්නේ? අර යථාර්ථවාදීව දැක්මකට දැන් යථාර්ථවාදීව යොමු වෙච්ච ගතිය තියෙනවානේ. මෙන්න මේකටම යොමු වෙලා ඉන්න ඡන්දයක් උපදිනවා. ඡන්ද ජාත උත්සාහදී ඡන්දයත් එක්ක උත්සාහ කරනවා. උත්සහීත්වා තුරේදී ඒ උත්සාහයත් එක්ක මොකද වෙන්නේ? තුලණයක් වෙනවා. තුලණය කියලා කියන්නේ සම්පූර්ණයෙන් මෙතනදී පැහැදිලි වෙන්නේ තමන්ට ආවේනික භව කියන එක සම්පූර්ණයෙන් ඉක්මිලා. මොකද වෙලා තියෙන්නේ? අන්න සම්පූර්ණයෙන්ම යොමු වුණා නැත්නම් දහමමයි ජීවිතය කියන කාරණාව එක්ක යථාර්ථයේ දැකීමමයි ජීවිතය කියන කාරණාව එක්ක. එතකොට අර සක්කාදිට්ඨිය ආදී ප්‍රහාණය නැත්නම් මමත්වයේ කියන එක සම්පූර්ණයෙන් ප්‍රහාණය. ඒ කියන්නේ එක එන්න ඉඩම් නැහැ. ඒක ආයේ එවැනි එකක් තිබ්බා කියන කතාවකට එන්න ඉඩකුත් නැහැ. සම්පූර්ණයෙන්ම අර ඊතර වීම සක්කාය නිරෝධය කියන කතාව ඒ යථාර්ථවාදී බවට නැත්නම් මේ ඊතර වීම යථාර්ථවාදී බවටම යොමු වීමක් තියෙනවා. අන්න තුලණිය. තුලීත්වා පදයි. දැන් පදං වීරේ අන්න එතනදී පදං වීරේ කරන්න පුළුවන්. ඇටනහර මේවා ඉතුරු වේවා සම මස වියලේවා කියලා පදං වීරිය කරන්න පුළුවන්. එතකොට දැන් පදං වීරිය කරන්න අවශ්‍ය පදනම ලැබිලා. මෙන්න මේ විදිහට බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා තුලීත්ව පදහති පහිතත්ව සමානෝ කායන කේව පරමං සත්‍යං ඒ தත්වයට පත් වෙනවා කියලා. එතකොට නිවෙනවා කියලා කියන්නේ කායේන චේව පරම සත්‍යං සත්‍ය උතුම් සත්‍ය පරම සත්‍යයට පත් වෙනවා. පඤ්ඤායචනං පටිවිජ්ජං පස්සති ප්‍රඥාවෙන් උද්දකිනවා ඒකට ඒ தත්වයට පත් වෙනවා. ඒක නිවෙන්නම යමු වෙනවා. අර පහිතත්වෝ සමානෝ පහිතත්ව කියන්නේ ජීවිත ආසාව සම්පූර්ණයෙන් අතහැරලා. ඒතර ජීවිත ආසාව සම්පූර්ණයෙන් අතහැරීම ඇති වෙන. ඒ කියන්නේ ජීවත් වීම කියන්නේ දැන් මුලින්ම කෙලේශයන් කියන කතාව අතහැරිමින් මමත්වය ප්‍රධාන කෙලේශී මමත්වය මමත්වයේ කියන කතාවට ඉන්න ඉඩක් නොදෙමි යොමු වෙච්ච ගතියක් එක්ක ජීවිතයේ යෙදලා තියෙද්දී හැබැයි ඊළඟට මේ ජීවත් වීමම කියන කතාව. ඒතකොට ජීවත් වීමම කියන කතාව ඉක්මවන්න පුළුවන්කම ලැබෙන්නේ අතහත්මාදී ඉක්මවන්න ඒ කියන්නේ ඒක අතහරින්න පුළුවන්කම ලැබෙන්නේ මොකක් එක්කද? තුලනේ නැත්නම් අර සම්පූර්ණයෙන්ම මම කියන කතාවේ පැවැත්මකට ඉඩක් ඒකක නිවැරදි භාවයකට ඉඩක් නැති වෙච්ච මොහොතදී එතෙක් පහිතත් කතාවට අදාළත්වයක් නැහැ. එතෙක් අර මූලිකව තමයි යමු වෙච්ච ගතියත් එක්ක තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මේ පීඨාගිරි සූත්‍රයේ තුලදී පැහැදිලි කරනවා. දැන් මේක කියන්න පාදක වුණේ මොකක්ද? අර බුදුරජාණන් වහන්සේට අර විකාලේ වැළඳීම කියන කාරණාවේ පහසු විහෙරණය කියන කාරණාව කිව්වට පස්සේ මේ අසජිපුනබ්බ සුක්ඛ කියන දෙන්නටත් සෑහටත් කාලා පහසු විහෙරණයක් තියෙනවා කියලා කිව්වා. එතකොට ඒ කරුණ එක තමයි පැහැදිලි කරේ. එතකොට යසජිපුනබ්බ කියන්නේ ශික්ෂා පදයක් නෙමෙයි මේ පහසු විහෙරණයක් පිළිබඳව පැහැදිලි කරේ. එතකොට මෙන්න මේ පහසු විහෙරණය කියන කතාව එක බුදුරජාන් වහන්සේ කියපු සුඛය ඒ පහසු නැතුව තමන් හොයන පහසුවක් කරා යොමු වෙන ගතිය කියන්නේ බුදුරජාන් වහන්සේ කියපු කාරණාව කරා තමන් හොයන කාරණාව කරා ගියපු ගතිය එක මේ අනුපූර ශික්ෂාව අනුපූර ප්‍රතිපදාව නැ කියන එකත් ඒ වගේම අර අප්‍රමාදීව කළ යුතු කාරණාව නොකරනවා කියන කාරණාවත් පිළිබඳව මේ කරුණ හේතු ගන්නා පෙන්වයි. හේතු ගන්නා පෙන්නලා බුදුරජාණන් වහන්සේ ඊළඟට පැහැදිලි කරනවා සාපි නාම භික්කවේ සද්ධා නහෝසි. මහණෙනි මුන්ට මොවුන්ට සද්ධාව නැහැ. දැන් ඊතර බලන්න සද්ධාව නැහැ කියලා කිව්වේ අර බුදුරජාණන් වහන්සේ කියපු කාරණාව පිළිගන්න බැරි වෙච්ච එකත් එක්ක. ඊට වඩා දෙයක් තමයි වින්දනයක් ලැබනවා කියන කාරණාවත් එක්ක. සද්ධාව නැහැ.
තම්පි නාම භික්කේ උපසංකමනං නාහෝසි. මුන්ට එළඹෙලා සුහඳ සීලීව ඇසුරු කරනවා කියන කාරණාවක් නෑ. සාපි නාම භික්කේ පෛරුපාසාන නාහෝසි, එළඹීම නෑ. ඊළඟට මෙතන කරුණු තුනකින් කියන්නේ ශ්‍රද්ධාව නෑ, එළඹීම නෑ, එළඹිලා සුහඳ සීලී ලෙන්ගතු ඇසුරු කරනවා කියන කාරණාව නෑ. ඇයි දැන් තමන් හොයාගත්ත වින්දනේ අපි මේ හොඳට කාලා බිරා ඉන්න අන බලන්න. දැන් බොරුවක් නොකිව්වට හැබැයි සත්‍යවාදී වර සද්ධාරුචි අනුසමාකාර පරිවිතක දිටිනිඥානක් හන්ති ඉක්මවන ගතියක චින්තනයක් තිබිලා නැහැ. එහෙම තිබ්බනම් බුදුරන් වහන්සේ සැප විහරණය කිව්ව එකයි තමන් ලබන සැප විහරණය කියන එකයි එකෙන් තමන් ලබන සැප විහරණයට ඉඩක් නැති වෙන්නට ඕනේනේ. ඉඩක් නැතිලා බුදුරන් වහන්සේ කියපු දේට යමු වෙන්නට ඕනේනේ. හැබැයි ඒ යමු වෙන ගතිය නැහැ. එතකොට දැන් ඒ යමු වෙච්ච ගතිය නැති නිසා මොකද වෙන්නේ? සද්ධාාවක් නැහැ. එතකොට එතනින්ම කියලා කියනවා සද්ධාව නැහැ. එළඹීමක් නැහැ. තමන්ගේ කාරණාව එක විතරයි තියෙන්නේ. තමන් වින්දනයක් ලැබෙන එක එක විතරයි තියෙන්නේ. සුමද සීලී ලෙන්ගතු ඇසුර නැහැ. තම්පිනාම බික්කේ සෝතාව දහන කන් යොමු කරලා අහන්නේ නැහැ. තම්පිනාම බික්කේ ධම්මසත් කියන්නේ ධර්මයේ අහන්නේ නැහැ. ධර්මයේ ධාරණය කරගන්නේ නැහැ. අර්ථය හොයන්නේ නැහැ. ධම්මනිඥානකන්තිය නැහැ. ඡන්දය නැහැ. උස්සාහය නැහැ. තුලණය නැහැ. පදං වීරිය නැහැ. විප්පටිපන්නාය භික්කේ මිච්ඡාපටිපන්නත්තං මේ කට්ටිය විපිලිසර වූ එතන් වෙනස් වූ විපිලිසර වූ දෙකින් ඉන්නේ මිත්‍යාපටිපදාවකින් ඉන්නේ කීව දූරේ මේ භික්කවේ මෝග පුරිසා අපක්කන්තං ඉමස්මින් ධම්ම විනය මේ මෝ හිස් පුරුෂයා මේ හිස් පුරුෂයෝ මේ ශාසනේ මේ ධර්ම විනී ගොඩාක් දුර ගිහිල්ලා ඉන්නේ කියලා බුදුරජාණන් වහන්සේ අන්නේ කාරණාවත් එක්ක පැහැදිලි කරලා පෙන්නනවා. එතකොට දැන් එතනදී ඉස්මතු කරලා පෙන්න්නේ අර සත්‍යවාදීකම නැති, කියන්නේ අතර මේ සූත්‍ර දේශනාවේ සඳහරබේක ගත්තට පස්සේ බුදුරජාණන් වහන්සේ පෙන්නපු මේ අනුපූර්ව ශික්ෂාව, අනුපූර්ව ප්‍රතිපදාව අප්‍රමාදීව කටයුතු කරන එක තමයි මේකේ සඳහරබය. හැබැයි මේ සඳහරබය පෙන්වන්න පාදක වෙච්ච කාරණාව තමයි අර අසජි පුනබ්බ සුත්ත කියන භික්ෂුන් වහන්සේලාගේ, කියන්නේ ලොකු ප්‍රශ්නයක් නෙමෙයි ඇත්තටම. කියන්නේ ලෝකේ ප්‍රශ්න නැත්තේ නැහැ, ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. හැබැයි ඒ කාරණාව එක්ක අර බුදුරන් වහන්සේ කිව්ව කාරණාවට එකඟ වෙන්න බැරිකම ආවා. ඒකොට ඒ එකඟ වෙන්න, කියන්නේ තමනුත් භුක්ති විඳිනවා යමක්. අන්න ඒකයි ප්‍රධාන ඒක හොඳට තේරුම් ගන්න. තමනුත් භුක්ති විඳිනවා සපක්. බුදුරන් වහන්සේ සපක් ගැන කිව්වා. සුඛය. තමනුත් සුඛයක් භුක්ති විඳිනවා. හැබැයි තමන්ගේ සුඛය අතහරින්න බැරි වුණා බුදුරන් වහන්සේගේ සුඛයට යමු වෙන්න. අන්න එතනින් ඉස්මතු වෙලා එනවා මොකද්ද? අර සද්ධාරුචි අනුසම ආකාර පරිවිතක්ක දිටිනිඥානක්කන්ත කියන කාරණාව එක්ක යන ගතියේ ඉදමේව සත්‍යං කියලා ගන්න බං. සද්ධාරුචි අනුසම ආකාර පරිවිතක්ක දිටිනිඥානක්කන්ත කියන කාරණාව එක්ක ඉදමේව සත්‍යං කියලා ගත්තානේ. ඒකෙන් තමන්ට ලැබෙන සුඛය කියන කාරණාව ඒක හරි. අර යමු වෙනවා කියන කාරණාවට යන්න බැරි වුණා. එතකොට මේ යමු වෙනවා කියන කාරණාව යථාර්ථවාදී භාවයේ මේ අනුපූර්ව ප්‍රතිපදාව, අනුපූර්ව හික්මීම කියන කාරණාව බුදුරජාණන් වහන්සේ මෙන්න මේක මේ සූත්‍ර දේශනාව තුළින් පැහැදිලි කරලා පෙන්වනවා. ඉතින් ඊට පස්සේ මේ දේශනාවේ අර කියන්නේ වීරිය කරන හැටි අර මං ඉස්සෙල්ලා පැහැදිලි කරා වගේ ඇටනහර ඉතුරු වේවා, ලේමස් වියලේවා කියලා මෙන්න මේ විදිහට පැහැදිලි කරනවා. මෙවැනි මේ විදිහට ශාස්ත්‍රූන් වහන්සේ කෙනෙක් එක්ක නැත්නම් බුදුරජාණන් වහන්සේගේ ධර්මයක් එක්ක යමෙක් වාසය කරනවා නම් එයාගේ ජීවිතේ හැම වෙලේම තියෙන එකක් තියෙනවා. මේ අප්‍රමාදීව කටයුතු කරන, කියන්නේ අප්‍රමාදීව කටයුතු කරන අර පදං වීරිය කරන යන තැනට යමු වුණාට පස්සේ නාහංජානයි භගවා ජානන්. භගවා ජානතෝ නාහංජාන. භාග්‍යතුන් වහන්සේ දන්නාසේ මම නොදනි. ඊළඟට භාග්‍යතුන් වහන්සේ ශාස්ත්‍රුන් වහන්සේක මම ශ්‍රාවකයා වෙනසේක. මෙන්න මේ විදිහේ ගතියක් කියනවා. එතකොට ඒ විදිහේ ගතියත් එක්ක අර සම්පූර්ණයෙන්ම මේ ශ්‍රද්ධාවන්තයාට ජීවිතාසාව අතහැරලා වීරිය කරන්න පුළුවන්කමක් ලැබෙනවා. එතකොට ඒ විදිහට වීරියක් කරන්න පුළුවන්කමක් ලැබෙන්නේ අර යථාර්ථවාදී සත්‍යවාදීව යොමු වෙච්ච ගතියත් එක්ක. එතකොට යථාර්ථවාදීව සත්‍යවාදීව යොමු වෙච්ච ගතිය එක්ක දැන් ජීවිතේ ගත කිරීමට යොමු වෙලා තියෙන්නේ මොකක් එක්කද? කල්‍යාණ මිත්‍රත්වයේ එක්ක. ඒ කල්‍යාණ මිත්‍රත්වයේ යමුණාට පස්සේ එයාගේ ජීවිතේ ඒ කල්‍යාණ මිත්‍ර භාවය කියන කාරණාව එක්ක අනුගත වීම සිදු වෙනකොට අන්න සම්පූර්ණයෙන්ම මමත්වයේ කියන කතාවට, ස්වාධීනත්වයේ කියන කතාවට ඉඩක් එන්නේ නැති
ප්‍රායෝගික ඊතර වෙන ප්‍රතිපදාවක් අර්ථාන්විත වෙනවා ඒ සත්‍යවාදී කෙනාට. ඉතින් අපි තවදුරටත් ඊළඟ දේශනාව තුළින් ඒ කල්‍යාණ මිත්‍රත්වයට යොමු වී යථාර්ථවාදී සත්‍යවාදී ප්‍රතිපදාව සිදුවීමේ ස්වභාවය පිළිබඳව තේරුම් ගන්න උත්සාහ කරමු. ඉතින් අද දවසේ මේ කරපු දේශනාව එක ඒ ශ්‍රද්ධාවෙන් එළඹීම එකයි සැබෑම සුතවාරිය ශ්‍රාවක බවට යොමු වෙන්න පුළුවන් ඉන්නේ. ඒක හොඳට තේරුම් ගන්න. ඉතින් ඒ විදිහට ඒ සත්‍යවාදීව ඒ යොමු වීමේ ගතියත් එක්ක සුතවාරිය ශ්‍රාවක බවට පත්වීමට මේ දේශනාවත් උපකාරයක්ම කරගන්නවා කියලා අදිෂ්ඨානයක් ඇති කරගන්න. ඉතින් මේ සුතවාරිය ශ්‍රාවක කියන දේශනා මාලාව සිදු කරන්නට දායකත්වයෙන් කටයුතු කරන්නේ ඇමරිකාවේ පදිංචි දිනිති රත්නායක යූසාන් රයිස් ප්‍රියන්ත හේවා කටුවන් දිනියගේ චන්දිමා කුලතුංග යන අය විසින් මේ දේශනාවේ දායකත්වය දරා සිටිනවා. ධර්මයේ සවන ධර්මයේ හැසිරෙන සියලු දෙනාට උපකාර වේවා කියන අරමුණ ඇතිව මේ උතුම් පින්කම තුලින් ජනිත වූ පින් උතුම් බුද්ධ වචනේ ඒ අයුරින් මනාකොට පැහැදිලි කර දෙන ගෞරවනීය පූජ්‍ය අලව්‍ය අනුමදසි ස්වාමින් වහන්සේට උතුම් නිවනින් සැනසීමට උපකාර වේවා. බුදුසසුන එකලු කළ මහා ඇතිවරයන් වහන්සේලාට මේ පින් අනුමෝදන් වේවා. දෙවියෝද මේ පින් අනුමෝදන් වේවා. උතුම් ශ්‍රී සද්ධර්මයේ ශ්‍රවණය කළ සියලු දෙනාටමත් සුජීවත්ව වාසය කරන දෙමාපියන් ගුරුවරුන් නෑද හිතවතුන් සහ මිතුරු මිතුරියන්ටත් ධර්මාවබෝධ පිණිස මේ පින් උපකාර වේවා. 2024 වසරේ අගෝස්තු මාසයේ මිය පරලොව ගිය හේවා කටුවන් දිනියගේ සෝමපාල පියාණන් ඇතුළු අපනමින් මියගිය සාංශාරික ඥාතිත මිත්‍රාදීන්ටත් මේ පින් අනුමෝදන් වේවා කියලා පුණ්‍යානුමෝදනා කරනවා. ඉතින් මේ රැස් කරගන්නට එදුනා වූ සියලු පුණ්‍ය ධර්මයන් පින් කැමති දෙවියෝ අනුමෝදන් වෙත්වා. දෙවියෝද උතුම් වූ ඉවෙනින් සනසෙත්වා. ඒ වගේම 2024 අගෝස්තු මාස මියපර්ලයන්ට එදුන කටුවන් දෙනියගේ සෝමපාල පියාණන් ඇතුළු දායකත්වය දරන අය නමින් මියපර්ලයන්ට එදුන සියලු මළගේ ඥාතීන් පරලොව ජීවි සැපවත් වීම පිණිසම මේ සියලු පින් හේතු වාසනා වේවා. ඒ වගේම අපවත්්‍යෝදා මහ යතිවරුන්ට විශේෂයෙන් බෞද්ධයා මාදජාලිය නිර්මාතෘවර අපවත් යොදලා අතිපූජනීය දරණාගම කුසල ධම්ම නායක මාහිමිපාණන් වහන්සේ වර ප්‍රමුඛ ඒ මහා සංඝරත්නය ඍතු නිවනින් සැනසෙන්න මේ සියලු පින් හේතු වාසනා වේවා. මාගේ ගුරුදේව උත්තමයන් වහන්සේටත් ඒ වගේම මාගේ උපාධ්‍යාය උත්තමයන් වහන්සේත් ලෝක සාසන සුරකින්න මහ යතිවරුන්ටත් දහමින් සැනසෙන්න මේ සියලු පින් හේතු වාසනා වේවා. දායකත්වය දරන ඇමරිකාවේ පදිංචි දිනිති රත්නායක යූසාන් රයිස් ප්‍රියන්තේවා කටුවන් දෙනියගේ චන්දිමා කුලතුංග යන අයටත් ඒ අයගේ දුජීවත්ව වාසය කරන දෙමාපියන් හිතවතුන් ආදී සෑම දෙනාටම ධර්ම ශ්‍රවණය කළ ඔබ සැමටත් උතුම් දහමින් සැනසෙන්න මේ සියලු පින් හේතු වාසනාම වේවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති. සීල් දනාටම තෙරුවන් සරණයි.